ඕගොල්ලන්ගේ ජීවිතය ඇතුලේ මෙන්න මේ කියන ගුණධර්ම ටික ටික හදන්න. පින්වත්නි, දුක විඳින හැම වෙලාවකම හිතන්න, හැමදාමත් හිතන්න පරණ අකුසල සංස්කාරයන් ගෙවෙන බව. ඒ පරණ අකුසල සංස්කාරයක්ම දුක දකින්න. දුක ඇතුලේ තියෙන්නේ මගේම අකුසල සංස්කාරයක්. මේකට නම් අපේ මහත්තයා වග කියන්න ඕනේ නෑ, දරුවෝ වග කියන්න ඕනේ නෑ, බිරිඳ වග කියන්න ඕනේ නෑ, ස්වාමියා වග කියන්න ඕනේ නෑ, හාමුදුරුවෝ වග කියන්න ඕනේ නෑ. මේ දුක කියන්නේ මගේ අකුසල සංස්කාරයක් කියලාම හිතන්න. මේ මාසේ ඔබට දෙන කමටහන මේක. ඊට පස්සේ පින්වත්නි හිතන්න, ඒ අකුසල සංස්කාරයන් ගෙවෙනකොට ඒවා විපාක දීලා අනිත්‍ය වෙලා යනවා නේද කියලා හිතන්න. විපාක දීලා අනිත්‍ය වෙලා යනවා නේද කියලා හිතන්න. ඒක දෙක. තුන්වෙනි කාරණේ තමයි මේ අකුසලයේ පෙළන්න තියෙන්නේ නම් කුසලයෙන්ම නේද කියලා හිතන්න. ඒ නිසා මේ විදියට දුකෙන් බැටකන මට කුසලයක් උපදවනවා විනා වෙන නම් විකල්පයක් නෑ කියලා මට තියෙන එකම විසඳුම කුසලයමයි කියලා හිතන්න. ඒක තුන්වෙනි එක. ජීවිතය ඇතුලේ සත්පුරුෂ වෙන්න හතරවෙනි එක. සත්පුරුෂයා හැම වෙලාවකම ශාලිකා නොවන කෘතවේදී කෙනෙක්. මේ දිඹුලාගල පැත්තේ හරියට මී පැණි තියනවා නේද? මේ මී මට මොකද මං මේ බණට ඇවිල්ලා තියෙනවා මේ පැත්තේ, මට හරියට මී පැණි පූජා කරලා තියෙනවා මේ පැත්තේ. ඔය මී පැණි හැන්දක් හදන්න මී මැස්සෙක්ගේ මුළු ජීවිතේම කැප කරනවා පින්වත්නි. කවුද මී මැස්සෙක් වෙනුවෙන් සාධාරණ ඉල්ලන්නේ? කවුරුවත් සාධාරණ ඉල්ලන්නේ නෑ. අපිට මී මැස්සේ මී පැණි හැන්දක් වුණාට මී පැණි හැන්දක් ඇතුලේ තියෙන මී මැස්සේගේ සම්පූර්ණ ජීවිත කතාව. සම්පූර්ණ ජීවිත කතාව. අඩක් නෙමෙයි. ජීවිතෙන් කාලක් නෙමෙයි. ජීවිතෙන් භාගයක් නෙමෙයි. සම්පූර්ණයෙන්ම ජීවිතය. සාමාන්‍යයෙන් මී මැස්සෙක් මී පැණි හැන්දක් හදාගන්න මල් 1000ක විතර රොන් එකතු කරනවා පින්වත්නි. මී මැස්සෙක්ගේ ශරීරයේ ආමාශ දෙකක් තියෙනවා. එකක් මී පැණි එකතු කරන එක. සසරන පරණ විශාල කර්මයක් මී මැස්සෙක් ගෙවන්නේ පින්වත්නි. ඔබ මේ මී පැණි හැන්දක් බෙහෙත් විදියට හරි ආහාර විදියට හරි ගන්න හැම වෙලාවකම මී මැස්සෙක්ගේ දුක දකිමින්ම මී පැණි ටික පාවිච්චි කරන්න. අන්න ඒ විදියට ජීවිතේ අත්දකින්න ඒවා කමටහන් කරගන්න. මම මේ උදාහරණයක් ඔය පින්නතුන්ට කිව්වේ. ඔය විදියට ඕගොල්ලෝ පරිහරණය කරන දේවල් ඇතුලේ ඒකට අදාළ සන්දර්භය ධර්මයෙන් කියවන්න. ධර්මයෙන් කියවනකොට තේරේවි ලෝකේ අසාධාරණ බව. එතකොට අසාධාරණ ලෝකයක ඔයගොල්ලන්ට නඩු කියන්න හිතෙන්නේ නෑ. අසාධාරණ ලෝකයක අයිතිවාසිකම් වෙනුවෙන් පෙනී ඉන්න හිතෙන්නේ නෑ. එක දෙයක් හිතෙනවා. මොකද්ද? ලෝකෙන් නික්මිය යුතු බව. කවදාවත් මෙබඳු සාංසාරික දුකකින් මිරිගිච්ච ජීවිතයකට ආය මම එන්න ඕනේ නෑ කියන අදහස නඩත්තු කරන්න පින්වත්නි. ඔය පින්නතුන්ලා හැමදාමත් නඩත්තු කරන්නේ ආත්ම දෘෂ්ටියකින් මමත්වයකින් ගත්ත ලෝකයක් නඩත්තු කරන්නේ. පින්වත්නි, ඇතුලේ කුසලමය නඩත්තුවකට සූදානම් කරගන්න ඇතුළ. මොකද්ද ඒ සැලසුම? හැම වෙලාවකම ශාලිකා නෝනා අපි හිතන්න ඕන මේ ජීවිතය කියන්නේ නිවීමටම ලැබිච්ච අවස්ථාවක් විදියට. පින්වත්නි, ගොඩාක් හේතුඵල නිවීම පිණිස අපට සකස් වෙලා. ගොඩාක් හේතු සකස් වෙලා. මේ ජීවිතේ ගොඩාක් වටිනවා. මේ ජීවිතය අතහරින්න නම් ලෑස්ති වෙන්න එපා. මේ ජීවිතේ අතහරින සිතුවිල්ලක්වත් හෙවණැල්ලක්වත් උපදව ගන්න එපා. අහෝ මේ බඳු ජීවිතයක් මොකටද මැරිලවත් යන්නේ නෑනේ කියන මෝඩ කතාව කියන්න එපා. ඒක දුර්වල කතාවක්. මේ දිඹුලාගල අරණ්‍ය සේනාසනයට ආපු ගොඩාක් මව්වරුන්ට එහෙම ජීවිතේ එපා වෙච්ච අවස්ථා ගොඩාක් ඇති. ඒ හැම වෙලාවකම හිතන්න මේ දුක දැනෙන්නේම, මේ දුක මට ගෝචර වෙන්නේම නිවීම පිණිසයි. භාග්‍යවතුන් වහන්සේ වදාළේ දුක දකින ශ්‍රාවකයා තමයි දුකින් සදාතනිකව නිවිලා යන්නේ කියලා. ඒ නිසා පින්වත්නි, මේ නිවෙන්ට ලැබිච්ච මේ අවස්ථාව හොඳට ප්‍රයෝජනයට ගන්න. ඒ වගේම මේ බුද්ධෝත්පාදය ගැන මනසිකාරය කරන්න. ගෞතම බුදුරජාණන්.